ඔන්න එක්ස්ප්ලේන් කීපයකින් පස්සේ අද මම ඔයාලට අරගෙන ආවේ සිංහල චිත්‍රපටයක්. අපි සිංහල චිත්‍රපට කියන්නේ මේ වෙනකන් කතා කරේ නැහැ. ඒක නිසාමයි මම සිංහල චිත්‍රපටයක් තෝරගන්න හිතුවේ. මේක SMS චිත්‍රපටයක් නෙමෙයි. සිංහල සිනමාවේ ආපු මෑත කාලේ සිංහල සිනමාවේ නිකුත් වුණු අතිවිශිෂ්ට ගණයේ චිත්‍රපටයක්. චිත්‍රපටය තමයි දැකලා පුරුදු කෙනෙක්. චිත්‍රපටයේ අධ්‍යක්ෂණය කරන මලිත් හැයගොඩ. මේ චිත්‍රපටය අතර අපේ ලංකාවේ තියෙනවානේ මේ ලිස්ට් එක කියලා එකක්. එනේ මේ ලිස්ට් එකේ අවුරුදු ගානක් තෙරපිලා තෙරපිලා තිබිලා තිබිලා පෙන්නපු චිත්‍රපටයක් තමයි දැකලා පුරුදු කෙනෙක් කියන්නේ. චිත්‍රපටයේ කොච්චර විශිෂ්ටද කියනවනම් මම මෙයාගේ ඊළඟ චිත්‍රපටය නේද මග බලාගෙන ඉන්නේ. ඒ තරමට මේක මාර රහ වැඩ. ඔයා බලලා තියෙනවානේ ඉරාන චිත්‍රපට සහ ස්පාඤ්ඤ චිත්‍රපට බලලා ඇති කියලා හිතනවා. අන්න ඒ ෆීලිං එක ගන්න පුළුවන් චිත්‍රපටයක් තමයි දැකලා පුරුදු කෙනෙක් කියන්නේ. මේක අපේ ඔරිජිනල් චිත්‍රපටයක්. අපේ සිංහල සිනමාවේ බිහිවුණු. ඒ වගේම කියන්න ඕනේ මේක සිංහල සිනමාවේ මෑත කාලේ සිංහල සිනමාවේ බිහිවුණු මාස්ටර්පීස් වැඩක්. ඒ තරමට මේ වැඩේ අති සුපිරි. මෙච්චර සුපිරි වෙන මොකද්ද මේ කතාවේ තියෙන්නේ? හරිම සාමාන්‍ය දෙයක් කතාවේ තියෙන්නේ. මේ දිනදා ලාංකීය සමාජ ජීවත් වෙන විවාහක යුවළකගේ කතාවක්. මේක ආදර කතාවක් නන් නෙමෙයි. මේ විවාහක විවාහ ජීවිතය ඇතුලේ මානසිකත්වයේ මොන වගේද? මේ මනෝභාවයන් මොන වගේද? මේ මානසිකත්වයේ හමුවේ මේ ඒ වුන්ගේ ක්‍රියා පටිපාටි මොන වගේ වෙයිද කියන එක හරි අපූර්වවට මේ චිත්‍රපටය ඇතුලේ පෙන්වලා තියෙනවා. ඉතින් කතාවක් තියෙනවානේ විවාහයෙන් පස්සේ කියන මුදු මාරු කරාට පස්සේ ආදරේ පැල දොරින් පැනලා යනවා කියලා. මෙන්න මේ කතාව තමයි මේ චිත්‍රපටියේ මම හිතන්නේ පදනම් වෙලා තියෙන්නේ මේ සිදුවීම. මොකද චිත්‍රපටියේ වෙන්නන විදිහට මේ විවාහ ජීවිතය හරි ආදරෙන් හිටපු යෝලා. නමුත් මේ යම් යම් ප්‍රශ්න මතු වෙනවා. මේ ප්‍රශ්න මතු වුණාට පස්සේ ගේ ප්‍රශ්න ගැටුමක් බවට පත් වෙනවා. මේ ගැටුම ඊට පස්සේ උන්ට අධික මානසික වදහිංසාවක් බවට පත් වෙනවා. මේ ප්‍රශ්න හමුයි අසල් වැසියන් මිතුරන් සහ දෙමව්පියන් ක්‍රියා කරන්නේ කොහොමද? ඔවුන්ගේ බලපෑම මොන වගේද මේ විවාහක යුවළට? මේ සියල්ල මේ චිත්‍රපටිය හරි අපූර්වවට කැටි කරලා පෙන්වලා තියෙනවා. ඉතින් මේක ගැන කිව්වොත් සාමාන්‍යයෙන් අපි ආදරෙන් දෙයක් අල්ලගත්තාම අපි ඒත් එක්ක බැඳෙනවා. ඒ බැඳීම ඇති වුණාම අපි හරි බයයි මේක කොයි වෙලේ හරි නැති වෙයි කියලා. මේ නැතිවීමත් එක්ක අපි මේ අල්ලගන්න දේ පාලනය කරන්න. ඒ කියන්නේ පාලනයකට යටත් කරගන්න හදනවා. ඒක තමයි මිනිස් ස්වභාවය, මිනිස්යාගේ ස්වභාවය. මේ පාලනයත් එක්කද අපේ කුරුළු කුඩුවක් වගේ තියෙන විවාහ ජීවිතය ගලාගෙන යන්නේ පාලනයත් එක්කද? ඒ කියන්නේ අධික ඒකාධිපතිත්වයක් සමගද ගලාගෙන යා යුත්තේ? මේ පාලනය එක්ක කොච්චර ජීවිත වෙනස් වෙනවද කියන එක මේ චිත්‍රපටිය හරි අපූර්වවට පෙන්වලා තියෙනවා. ඉතින් මේ වගේම දැකලා පුරුදු කෙනෙක් මේ නමත් හරි අමුතු නමක්. ඇයි මේ වගේ නමක් දාන්න ඇත්තේ? මට නම් හිතුනේ මේ චිත්‍රපටිය පෙන්වන්නේ මේ විවාහක ජීවිතයක් ඇතුලේ මොන වගේ ප්‍රශ්න එන්න පුළුවන්ද? ඒ මානසිකත්වයේ මොන වගේද මේ චරිතවල කියන එක. විශේෂයෙන්ම මේ චිත්‍රපටියේ රංගනය ගැන කිව්වොත් විමල් ජයකොඩි සහ සමාධි ලක්ෂිරි අති විශිෂ්ට රංගනයක නිරත වෙනවා. විශේෂයෙන්ම සමාධි ලක්ෂිරිගේ රංගනය අගය කළ යුතු මට්ටමේ රංගනයක්. ඒ තරමට ඒක ඉතාම ස්වභාවිකයි. ඒ චරිත අපිට දැනෙන විදිහට මේ චිත්‍රපටය ඇතුළේ රඟපාලා තියෙනවා. ඒ මනෝභාවය බලන් ඉන්න අපිටත් දැනෙනවා. දැකලා පුරුදු කෙනෙක් ඔයාගේ නිවස ගෙදර CCTV හයි කරලා කියන්නේ කැමරා සිස්ටම් එකක් හයි කරලා හොරෙන් වීඩියෝ ගත වෙන්න දුන්නොත් ඔයාට බලා ගන්න පුළුවන් දැකලා පුරුදු මිනිස්සු ගොඩක්. හැබැයි අපිට කවදාවත් නොපෙනු මේ මිනිස්සුන්ගේ මානසිකත්වයන්, එයයි හැසිරෙන්නේ කොහොමද, කවුරුන් නැති වෙලාවට වගේ දේවල් මේ සියල්ලම අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේ අපි එදිනදා ජීවිතේදී අපි මේව මගහරිනවා. අපි බලන්නේ නැහැ. අපි කැමති නැහැ මේවත් එක්ක මේ සැබෑ තත්ත්වය කතා කරන්න මේ නිවසින්න චරිතවල. මේ වගේ රූගත වෙන්න දුන්නොත් මේ කැමරා සෙට් කරලා මේ චිත්‍රපටිය පෙන්නනවා වගේ දැකලා පුරුදු අය ගොඩක් ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. මේ චිත්‍රපටියෙන් අපිට පෙන්වන්නේ අපිට නොපෙනුණු, අපිත් එක්ක හිටිය, අපිත් එක්ක ඉන්න දැකලා පුරුදු අයගේ කතාව. ඉතින් අනිවාර්යයෙන්ම මගනහර බලන්න. විශේෂයෙන්ම විවාහ වෙන්න ඉන්න, විවාහ වෙලා ඉන්න අයට විශේෂයෙන් රෙකමන්ඩ් කරන්න කැමති මේ චිත්‍රපටය. ඒ තරමට විශාල අත්දැකීම් ගොඩක් ගන්න පුළුවන් චිත්‍රපටයක් තමයි දැකලා පුරුදු කෙනෙක් කියන්නේ. ඉතින් චිත්‍රපටයට දෙන්න පුළුවන් 10න් डाउनलोड करना
සෙනසුරාදු දෙයට වෙදි මම එනවා ලෝක සිනමාවේ රසම සුතෙන් හොයාගෙන යන්න එක අපිත් එක්ක ඩිකටම එකතු වෙලා ඉන්න ඉක්මනින්ම හමු see you soon.